බර්ත්ඩේ තලගොලි මොන නාන්න නැතුව ඇවිත් පන්තිය ගඳ ගස්සනවා කියලා කසුන්ට බනින ටීචර්. ඕකේ. නෑ නෑ කියලා මෙහෙම ගඳ ගහන්නේ නෑ කියන කසුන්. ඕකේ. ගඳක් සුවඳක් කිසිම හැඟීමක් නැති චතුරංග. ඕකේ. හොරෙන් අරපු පඩේ මාට්ටු වෙලාද කියලා බයේ ඉන්න සඳුනි. සඳුනි තමයි ඩයල් එක. කිරිපණු ගායට පුක කසලා අතවත් හෝදන්නේ නැති පසින්දු. පසින්දු. ෆී ෆී ෆී. ඒ කවුද මං ඇඳයි? උපන්දිනේ දවසේ තලගුලි කියලා යාළුවන්ට දෙන්න බලු පෙටි වේලගෙන ඇවිත් බෑග් එකේ දාගෙන ඉන්න මම. එක එක ජාතිය පියෝ හයක්. අකුරු රහ තිබ්බනම් ඕක බලු පෙටි තලගුලි හොයන්නත් බෑ. පසින්දු තමයි චාටරම චරිතේ. තවත් හෝදන්න නැතුව පුක කහ කහ ඉන්න අය චාටරනේ. මැඩම් ව්‍යවසායකයන් ගැන උගන්වද්දි මෙලොව සිහියකින් ඉඳපු නැති මගෙන් ව්‍යවසායකයින් තුන්දෙනෙක්ගේ නම් කියපන් කිව්වාම මම ධම්මික පෙරේරා, ලසිත් මාලිංග, මහේල ජයවර්ධන. ඕකේ ඕකේ නයිස්. ඉංග්‍රීසි මිස් එක්ක විෂය කරුණක් සාකච්ඡා කර කර ඉද්දි පිනා ඊතරට ඇවිත් කනට එකක් ගහලා ධෝනිගෙන් ඈත් වෙලා ඉඳපන් කියලා කිව්වා. පිනා ඇවිල්ලා ගහලා තියෙන්නේ දැන් ධෝනිගෙන් ඈත් වෙයන් කිය. ඒත් එක්කම ගණන් සර් එතනින් JBL එකක් කරේ තියාගෙන මා නුඹට පෙම් කළේ නෑ නුඹට තේරුනේ සින්දුව දාගෙන අඬ අඬ නටාගෙන ගියා. කන්ෆියුස් උංග මුංග පාට් 2.